ආසියානු කුසලාන තරංගාවලියේ අවසන් තරඟෙදී වගේම ලෝක කුසලාන තරංගාවලිය පුරාම ශ්‍රී ලංකා කණ්ඩායමට දරුණු පරාජයන් ගණනාවකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ නිසාම ප්‍රේක්ෂකයන්ගෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට වගේම ක්‍රිකට් ආයතනයටත් දැඩි විරෝධයක් එල්ල වෙන්න පටන් ගත්තා. ලෝක කුසලානයේ ඉන්දියාව එක්ක තරඟෙන් ලංකාව ලැජ්ජාසහගත පරාජයක් ලැබුවට පස්සේ ක්‍රීඩා ඇමතිවරයා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ නිලධාරීන්ට තනතුරු වලින් ඉල්ලාස් වෙන්න කියලා ලියුමකින් දැනුම් දුන්නා. ඒත් මේකට ප්‍රතිචාරයක් විදිහට තනතුරින් ඉල්ලාස් වුණේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ලේකම් මොහන්ද සිල්වා විතරයි. ඊට පස්සේ ඊයේ ක්‍රීඩා අමාත්‍යවරයා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පාලක මණ්ඩලයේ තනතුරු සියල්ල తాවකාලිකව අත්හිටවලා ඒ විනෝද ක්‍රිකට් අතුරු කමිටුවක් පත් කරන්න කටයුතු කළා. හිටපු නායක අර්ජුන රණතුංග මේ අතුරු කමිටුවේ සභාපතිවරයා විදිහට පත් කරලා තිබුණා. මේ පත්වීමෙන් පස්සේ අදහස් දක්වපු අර්ජුන රණතුංග කිව්වේ ශ්‍රී ලංකාවේ ක්‍රිකට් නැවත ගොඩ ගන්න තමන් ළඟ සැලසුමක් තියෙනවා කියලා. කොහොම වුණත් මේ පත්කිරීමෙන් පැය 24ක් යන්නත් කලින් ක්‍රිකට් ආයතනයේ සභාපති ශම්මි සිල්වා මේ අතුරු කමිටුවට එරෙහිව අභියාචනාධිකරණයේ පෙත්සමක් ගොනු කළා. ශම්මි සිල්වා මේ පෙත්සමෙන් ඉල්ලා සිටියේ ක්‍රීඩා ඇමතිවරයා ක්‍රිකට් අතුරු කමිටුවක් පත් කිරීම අත්නොමතික නිසා මේ අතුරු කමිටුව තහනම් කරන්න කියලා. මේ පෙත්සම සලකලා බලපු අභියාචනාධිකරණය ශ්‍රී ලංකා ක්‍රිකට් අතුරු කමිටුවේ ක්‍රියාකාරීත්වයේ తాවකාලිකව අත්හිටුවමින් නියෝගයක් අද ලබා දුන්නා. මේ නියෝගයට පස්සේ පාර්ලිමේන්තුවේ කතා කරපු ක්‍රීඩා අමාත්‍ය රොෂාන් රණසිංහ කිව්වේ ක්‍රිකට් ආයතනය ආයෙත් හොරුන්ගේ අතට පත් වුණා කියලා. ඒ වගේම ක්‍රීඩා අමාත්‍යවරයා මෙතනදී ඉතාම ආන්දෝලනාත්මක ප්‍රකාශයක් කරමින් කිව්වේ අතුරු කමිටුව ඉවත් කරන්න කියලා ජනාධිපතිවරයා තමන්ට බල කරනවා කියලා. එහෙම කළේ නැතිනම් ක්‍රීඩා නීතිය ජනාධිපතිවරයා අතට ගන්නවා කියලා. ඒ කියන්නේ මේ ප්‍රශ්නය ඉතාම නරක තැනකට ගිහිල්ලා ඉවරයි. අතුරු කමිටුව තහනම් කිරීමෙන් පස්සේ අදහස් දක්වපු අර්ජුන රණතුංග මාධ්‍යට කිව්වේ විගණකාධිපතිවරයා විසින් වැරදිකාරයෝ කරපු පිරිසකට ක්‍රිකට් විනාශ කරන්නට ඉඩ නොදෙන බවයි. ඒ වගේම මේ විදිහට ක්‍රිකට් ක්‍රීඩාව අනවශ්‍ය දේශපාලන බලපෑමලට ලක් කරොත් ICC ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ගැන තීරණයක් ගැනීමේ අවදානමක් තියනවා කියලා. ඉදිරියටත් ලංකාවට මීට වඩා දරුණු පරාජයන්ට මුහුණ දෙන්න වේවි කියලා අර්ජුන මෙතනදී වැඩිදුරටත් කියා සිටියා. සියල්ලම මුදලට යටවෙන රටක ක්‍රිකට් පරිපාලනය එයින් ගැලවිලා තියේවි කියලා හිතන්න බෑ කියලා අර්ජුන කියනවා. අනවශ්‍ය දේශපාලන බලපෑම්, දූෂණ සහ වංචා නිසා ශ්‍රී ලංකාවේ පාපන්දු සහ රගඩ් ක්‍රීඩාව ජාත්‍යන්තර මට්ටමින් තහනමට ලක් වුණා. එනිසා මේ පවතින තත්ත්වය එක්ක ICC විසින් ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ආයතනය තහනම් කිරීමේ අවදානමක් තියෙනවා කියන එක නම් පැහැදිලියි.